හැමෝටම අයබෝවන්. අද 2023 දෙසැම්බර් 31 12:31. ඉතින් අද කතා කරන්නේ මේ ටීනෝසි වලට. චෙක් ගැන මේක 900 තියෙනවා 800 තියෙනවා. ඉතින් ඇත්තට මේ දෙකේ වෙනසකට තියෙන ඩිස්ප්ලේ එක තමයි ඩිස්ප්ලේ එකේ බැටරි ලයිෆ් එකේ. ඉතින් ඔය යනවා නම් හොඳ මං කියන්නේ 900 අල්ට්‍රා 900 අල්ට්‍රා එකේ ෆේක් තියෙනවා. අන් දෙන්න ඒවා ගහලා දෙන්න ඔරිජිනල් එක. හැබැයි ඇතුලේ තියෙන පුළුවන් වෙනස් හරි. බ්ලැක් එක මං හිතන්නේ ඔරිජිනල් කියලා. මම අහලා තියෙන බ්ලැක් එක මොකද ඒකේ පොඩි පොඩි අවුල් තියෙනවා. මම හිතන්නේ බ්ලැක් එක ඔරිජිනල් කියලා. ඔරිජිනල් එක මොකද මේක ඔරිජිනල් නෑ කොහොමද මේක Apple Crown එක කියලා. Apple Watch එකේ fake watch එකක්. ඉතින් මේ fake watch එකේ තව fake watch එකක් හදනවා කියන්නේ ඉතින් අනිවාර්යද. ඉතින් මම මේක ගත්තේ මම ගම්පහෙන් ගත්තේ එක 4250. 4250 ගත්තේ. ඉතින් ඊයගේ අවුලන හරි අපි බලමු මේ චෙක් කරුවා මේකේ මෙතන තියෙනවා ආර පේනවද දැන්නේ අවුව හින්දා මෙතන තියෙනවා iWatch Pro කියන්නේ මේක කනෙක්ට් කරන ඇප් එක මෙතන තියෙනවා. ඊට පස්සේ පිටිපස්සේ බලුවොත් පිටිපස්සේ තියෙනවා again magnetic charging support ඒක තමයි. user manual එකක් තියෙනවා. smartwatch is not a medical device. ඉතින් මේක medical device එකක් නෙවෙයි කියලා මේක ගහලාම තියෙනවා. ඒ කට්ටිය ගන්න මේ වැඩ තියලා හරි ගාන මේක අන්බොක්ස් කරලා දැන් හරි ඉතින් දැන් අන්බොක්ස් කරන්න යන්නේ. මේ තියෙන්නේ බොක්ස් එක. වොච් බොක්ස් එක. ඉතින් මගේ පීයක් ගත්තා. මේක අන්බොක්ස් කරලා බලමු. කැපෙයිද දන්නේ නැහැ. යයින් කරවසල් මේ තියෙන්නේ වොච් එක. ඉතින් මේ අතට අහු වෙන දා print කරලා තියෙන්නේ. wireless charging කියලා මෙතන දාලා මේ තියෙන මම කිව්වා iWatch Pro. ඉතින් smartwatch ටිකවල ඉතින් කලින් කිව්ව ටික පේන්න තිබුත් මෙතන ගහලා තියෙනවා තීරණ සිංහලෙන් smartwatch is not a medical device. battery life එතන හිටිය තියෙනවා. ඊට පස්සේ මේක output එකනේ මේකට use කරන්න තියෙන්නේ ampere 2ක output එකක් දෙන adapter එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ phone charge එකේ ගහලා ඇති මම ගාව තියෙනවා මෙතන Vivo charge එකක්. ඒක පෙන්නන්නම්. මේකේ මෙතන ගහලා තියෙනවා output එක. මේ output එක ගහලා තියෙනවා watt 5යි. දැන් ampere 2යි කියලා මේ 2.0 කියලා ගහලා තියෙන එක තමයි. ඉතින් මේකේ 4350ක් ප්‍රයිස් එක වැඩි. අනිමන්ද හරියට දන්නේ නැහැ ඇයි කියලා. මේක 3000 ගණන් වල යන්නේ මට හම්බුනේ 4250ට. ට්‍රිප් එකක් යන්න වැඩකට ඒලා මම හදිසියෙම ගත්තේ. නැත්නම් 3000 ගණන් හොයලා ගන්නවා. ඉතින් මේක කරලා බැලුවට පස්සේ මේක දැන් මෙතන තියෙනවා මැනුවල් එක. ජපාන් හරි මේ තියෙන ඉංග්‍රීසි වලින් smartwatch මේ තියෙන්නේ මැනුවල් එක. ඒක ඉතින් පැත්තකට දාගමු. මේ තියෙන අපේ watch එක. අස්සේ මේ තියෙන එක මේක තියෙනවා එක එක features එකෙන්ද මේ manual එකේ තියෙන විදියට මේ features ටික තියෙනවා. මම manual එකේ photo එකක් දාන්නම්. app store එක app store නෙමෙයි මේකේ app එක
ඩවන්ලෝඩ් කරන QR කෝඩ් ඇති මේ පැත්තකින් තියාගම මෙදින අපේ පටිදය ඉකයින් කරඩස මෙතනගෙන අපේ චාර්ජයක මැගනටික් චාර්චය ඉතින් මේක ඇතර මැක්නට් මං හිතන්නේ මැගතාන කෑරෙනවා ලොකු බරත් දරගන්නද මේක ඇලෙන අපි ඉතින් මේක කනට් කරගමු මේක ටිකක් තදයි ඒක ඊට පස්සේ ඒකත් හරි ඒකටියක් තදයි මතන්නේ බොච්චගේ බැට්‍රී බැහලා තියෙන්නේ බැට්‍රි බැහලමක චාර්ජ් කළ බලමු එතන අව්වත් එක්ක කේසයක් තියා තියන්නේ එක චාර්ජ් නවල්ට පීනයි හරි දැම එක ටික වෙලාවක් චාර්ජුන අපි දැම් එක චාර්ජරු අයින් කළ බලමු මේ තියෙන කොච්ච එක වෙලාව නම් වැරදි ආනෑ වෙලාව හරි මෙති ලුස්ග නෝච්ච එක මේක වෙලා 2:05 මේකෙත්තලාව 2:05 මෙතන වෝච්චේසස් තියෙන මේ මෙන්න මෙතන මේ පොඩි ස්කරූ කරන්න පොඩි මේකත් තියෙන එකින් වාට වෝච්චේසස් මාර් කරගන්න පුළුවන් මේක අපිට අපි ඇඩ් කරගන්න මේක එන එකක් නෙමේ වාට මෙතන මොච්චේසස් දීලා තියෙනවා දීලා තියෙන ප්‍රමාණයට වඩා වාට එකක් ඇඩ් කරගන්න වෙනවා ෆොටෝ එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් වෙන මොකක් හරි ඔයා කැමති වාහනයක නැත්නම් ඒක දීලා තියෙනවා මේ එක එක මොච්චේසස් ඉතින් ඒවත් එක්ක වාට මාරු කරගන්න පුළුවන් බ්‍රයිට්නස් නම් අවුට්ඩෝර් ටිකක් මදි ඇත්තට මම හිතන්නේ මේක මේ අපේ ස්ටයිල් එක මාරු කරන පොඩ්ඩක් ගන්න දේශියකට මේව තමයි එන්නේ ආගික ගොඩක් වෙලාවට ඉතින් මෙතන මේ කෝඩ් එක ස්කෑන් කරලා ඔයාට ඔයාගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේකේ මේ පෙට්ටිය ගහලෙනවා වොච් එක ඇප් එක HiWatch Pro HI කියලා හයි ගහන්නේ HI Watch Pro HiWatch Pro ඉතින් වාට මේ එක මේ වලාගන්න ලබෙනට කැල්කුලට එකත් තියෙන එක සිම්පල් ටිකත් තම තියෙන ගැන එක දරී මඩු කිරීම වගේවා ඊට අමතර දල් පැඩ් එක තියෙන මේක වාට ෆෝන එකට කනෙට් කල තියෙනගෙන ඒ ඇප් එක ඩවන්ලෝඩ් කරගෙන මෙතන බ්ලුටුත් ඔන් කරන්න ඕන මේ තියෙන්නේ මේ බ්ලුටුත් එකෙන් කියවෙන්නේ බ්ලුටුත් කෝල් ලිසොන් එක කෝල් කරන බ්ලුටුත් එක තමයි මේක මේ කොන් කළනට කෝල් ගන්නන එහෙම නැත්තං ඔයාට මේ මැසේජ් ටික එන්නේ බ්ලුටුත් කනෙක්ට් කරලා තියෙන වෙලාවට ගැන මේක බ්ලුටුත් always on يعني මෙතන මේ ඒරෝප්ලේන් මොඩ් දානකම් මේක බ්ලුටුත් on මේ ඒරෝප්ලේන් මොඩ් එක දැම්මට පස්සේ තමයි يعني ෆ්ලයිට් මොඩ් එක මේක වෙන්නන්නේ ඒක දැම්මට පස්සේ තමයි මේ බ්ලුටුත් හරියට ඔෆ් වෙන්නේ නැත්නම් මේක බ්ලුටුත් on වෙලා තියෙන කොහෙද අතන කියන්නේ කෝල් කරන බ්ලුටුත් එක කැලෙන්ඩර් එකක් තියෙනවා FB ඒකත් මැසේජ් තමයි ඊට පස්සේ මෙතන පොඩි මිනි ගේම් එකක් එනවා ඉතින් ඇත්තට මේක මේ වගේ පොඩි ගේම් එකක් ඔන්න වගේ ගේම් එකක් ඉතින් එක PS එක ඒවලන්න මෙතනට බැක් වෙන්න පුළුවන් මෙන්න මේක එක පාරක් ක්ලික් කරාම බැක් වෙන්න පුළුවන් අපිට මේ ස්පෝර්ට්ස් වලට ගිහිල්ලා මේක පාරක් ක්ලික් කරාම බැක් වෙනවා ඊට අමතරව ආයි මෙතන බටන් එකක් තියෙනවා ඒකත් බැක් ඒක කෙලින්ම ඒකට සජෙස්ට් කියන්නේ සෙට් කරන්න තියෙන එක මෙතන පෙන්වනවා පොඩ්ඩක් මෙනු බාර් එකක් වගේ එකක් කියන්නේ ප්‍රධාන යූස් වෙන දේවල් ටික ඒක ඔයාලට සෙට් කරලා ප්ලස් සෙටින්ග්ස් වල Siri ඉන්නවා Siri කියන්නේ මේක මේ අපි Apple Watch එකේ තියෙන Siri නෙවෙයි මේක ගොඩක් වෙලාවට Siri කියලා වෙනන්නේ මේක ෆෝන් එකට කනෙක්ට් කරාට පස්සේ ඔයා iPhone එකට නම් කනෙක්ට් කරන්නේ iPhone එකකට නම් ඔයාලා මේ යූස් කරගෙන මෙහෙම මේක iPhone එකට කනෙක්ට් කරනවා නම් Bluetooth on කරලා කනෙක්ට් කරන්න ඕනේ ඊට පස්සේ තමයි මේ එතකොට ඒක Siri on වෙන්නේ නැත්තම් normal Android phone වල voice Google Assistant so change the voice කියන එක ලොගෝ එක about එක
Retinous Ultra එළිය. ඊට පස්සේ ලැන්ග්වේජ් එක මාරු කරන්න පුළුවන්. ලැන්ග්වේජ් එක ගොඩක් නෑ කීපයක් තියෙන්නේ. ඊට පස්සේ set time එකයි date එකයි මෙතන තියෙනවා ස්ක්‍රීන් එක ඔන්න එකක් ඒ කියන්නේ මේකෙන් කියන පැත්තෙන් ආව පොඩි මෙනු බාර් එකක් ඉන්නවා. මෙතන background මේ brightness මම අඩු කරලා තියෙන්නේ. මෙච්චර තමයි උපරිම brightness. අවුවත් එක්ක මම හිතන්නේ මේ use කරන ටේබල් එකේ මේ තියෙන අවුව ලොකු මේ ගන්න නැහැ. ඉතින් එතන මේ එකම app එක කීප සැරයක් පෙන්නනවා. ඉතින් වාට ඒක කරදරය වගේ නා. ඔයාලා මෙතන style 2 එක දාගන්න මෙතන මේ විදිහට යට. ඉතින් මේ වගේ වෙලාවක ඔයාලට මෙන්න මේක use කරන්න පුළුවන්. මෙතන ස්පෝර්ට්ස් වල නම් Sony M8 බෑන්ඩ් එක ලැබි බලන්න. ඔරිජිනල් නෙමෙයි ඒවත් ගොඩක් වලට ෆේක් මම හිතන්නේ. මේ ඒකෙත් ස්පෝර්ට්ස් වල මේ මෙච්චර ඩීටේල් නැහැ. මොකද M8 මේ මම ඒකත් පෙන්නන්න. මේකේ තියෙනවා ටෙනිස්, වොලිබෝල්, ෆුට්බෝල්, රනින්, බයික් රයිඩර්ස්, බාස්කට්බෝල් සෑහෙන ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ මුද්‍රකට ඒ වගේ එකක් ලොකු දෙයක්. හැබැයි මෙතන මැග්නට් එක තියෙන්නේ. ඒකෙන් තමයි මේකට නෝමල් මෙහෙම කනෙක්ට් තියන්න තියෙන්නේ. එතකොට මෙතන charge වෙනවා. මේක ඔයා පෙන්වනවා අද දවසේ කොච්චර මේ කරා කොච්චර දුරක් ඇවිද්දද ඒ වගේ දේවල් ටික පෙන්වනවා. මම මේක මේ එච්චර විශ්වාස කරන්නේ නැහැ. මම මේක බලන්නේ නැතන. ඊට අමතරව ECG තියෙනවා. ආමි කැමරා එක තියෙනවා. මේකට ඔයාලට වොච් එක අර ඇප් එක ඕනෙමයි. ඇප් එකට කනෙක්ට් කරලා තියෙන වෙලාවට මේකේ ස්ටාර්ට් එක දීපු ගමන් ෆොටෝ එකක් වදිනවා. ඇත්තරම මම මේ ඔයාලට මේක කියන්නේ මේ වොච් එකේ රිවිව් එක කරන්නේ මම මේ වොච් එක සති දෙකක් පාවිච්චි කළා. මේකත් එක්ක මට තියෙන එක්ස්පීරියන්ස් එක තමයි ඉතින් ඔයාලා මේක මේ බැටරි එක බහලා මම බාගෙට charge කරපු හින්දා මම ඒරෝප්ලේන් මොඩ් ඔන් කරගමු. මොකද මේකේ normal ඔන් වෙලා තියෙන මේ Bluetooth එකෙන් මගේ ෆෝන් එකට කනෙක්ට් කරලා දැන් මම අර ෆොටෝ එක ක්ලික් කරපු එකෙන් මගේ ෆොටෝ එකක් වැදුනා. ඉතින් මේ වගේ තමයි මේ ඔයාලට උඩ හීලා වගේ තියෙන පේන ඉතින් මම ටික කාලයක් පාවිච්චි කරපු හින්දා ඉතින් මගේ මතේ තමයි මේ 900 800 D09 M8 බෑන්ඩ් එක නම් මට හොයාගන්න බැරි වුණා. කොහෙද දන්නේ මේ ඒ ඔක්කොටම වඩා මම ආසෝච් එක තමයි මෙන්න මේකයි තව එකක් තියෙනවා මං ගාව මෙන්න මේකයි ඊට වඩා මං ගොඩක් මාසෙක කිසි ප්‍රශ්නයක් නැහැ මේ කැසියෝ වෙන මේ වොච් එක. මොකද කිසි ප්‍රශ්නයක් නැහැ. මම පූල් එකට දාන් යනවා. එන වතුර යන්නේ නැහැ පූල් එකේදී. ඩීප් එක උණ දායක වතුර යන්නේ නැහැ ෂේප්. මේකට මම ආසයි ඉතින් මේ දවස්වලින් ගත්ත එකට කරන්න දෙන්න තින්ත මේක බඳිනවා. කොයි කාලයක් තියෙයිද දන්නේ නැහැ. මොකටද සුබලු තවුද්දක් කියලා මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා.